තෙරුවන් සරණයි. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපිට ඉතාම වැදගත් මාතෘකාවක්. ඒක තමයි මේ සමාජ ජීවත් වෙනකොට අන් අයගේ ආකර්ෂණය දිනාගන්නේ කොහොමද කියන්නේ. ඇත්තටම ස්වාමීන් වහන්සේ මේ සමාජ ජීවත් වෙනකොට අන් අයගේ ආකර්ෂණය දිනා ගැනීම අපිට වැදගත්. කොහොමද ස්වාමීන් වහන්සේ අපි අන් අයගේ ආකර්ෂණය දිනාගන්නේ? ඔව් දැන් ආකර්ෂණය දිනා ගන්න ගොඩක් ක්‍රම තියෙනවා. හැබැයි අපි බලන්න ඕනේ අපිට ප්‍රියමනාප ආකර්ෂණයක් ගැන අපි කතා කරන්නේ. අනිත් අය කැමති ආකර්ෂණයක් ගැන. දැන් අපි මේ ලෝකෙන් අප්‍රසාදයට පත්වන දෙයක් ගැන නෙමෙයි කතා කරන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ පෙන්ලා දෙනවා කොහොමද අන් අයට ප්‍රියමනාප වෙන්නේ. ඒ කියන්නේ අනිත් අයට අපි ගැන ආදරයක් ඇති වෙන්නේ. එහෙම නැත්නම් අපි ගැන කැමැත්තක් ඇති වෙන්නේ. දැන් අපි තුමු දෙමව්පියන්ට දරුවෝ ගැන කැමැත්තක් වෙනවා. දරුවන්ට දෙමව් ගැන සෙනෙහසක් ආදරයක් තියෙනවා. එතකොට ප්‍රියමනාප භාවයක් තියෙනවා. එතකොට මේ ප්‍රියමනාප භාව ජීවිතේ ගෙනියන්න ඉවහල් වෙනවනේ. දැන් අපි ගත්තොත් මේ බිරිඳක් ස්වාමියාට ප්‍රියමනාප වෙන්න ඕනේ. මේ ස්වාමියා බිරිඳට ප්‍රියමනාප වෙන්න ඕනේ. එතකොට මේක ලෝකේ ගොඩක් අය බලාපොරොත්තු වෙන දෙයක් නේ. එතකොට අපි මේක ගන්න හදන ක්‍රමේ තමයි වැදගත් වෙන්නේ. සමහර අය මේ ප්‍රියමනාපකම ගන්න ගිහිල්ලා තියෙන ප්‍රියමනාප බව නැති කර ගන්නවා. ඒකට හේතුව ඒක වැරදි ක්‍රමයක් අනුගමනය කරන. කොහොමද මේකට නිවැරදි එතකොට මේ ජීවිතේ විනාශ වෙන්නේ නැති, පව් රැස් වෙන්නේ නැති. ඒ වගේම අපේ කීර්තිය ප්‍රියමනාප බව වැඩි දියුණු වෙන. අන් අයගේ බොහෝ ආකර්ෂණයට අන් අයගේ දැකීමෙන් පව අපිට හිතට සැනසීමක් ඇති වෙන කෙනෙක් බවට අපිපත් වෙන්නේ කොහොමද කියන එක තමයි අපි ඉගෙන ගන්න ඕනේ. ඒක බුදුරජාණන් වහන්සේ විශේෂ ක්‍රමයක් කියලා දෙනවා. මෛත්‍රී සහගත කාය කර්මය. ඒ කියන්නේ දැන් අපි කැමති අන් අය අපිට ප්‍රසාදයෙන් ඉන්නවට. හැබැයි අපි මේක කරන්නේ නැහැ. දැන් අපි කරන්නේ ලස්සනට ඇඳලා බලනවා. ඊට පස්සේ මොනවා හරි රංගනයේ කියදලා බලනවා හරියයිද කියලා. නමුත් ඒක රඳා හිටින්නේ නැහැ. ඇයි රඳා හිටින්නේ නැත්තේ? කෙනෙක්ගේ හදවතේ ජීවත් වෙන්න තරම් ඒක ප්‍රමාණවත් නැහැ. අපි හිතමු කෙනෙක් ගායකයෙක් ප්‍රසිද්ධ වුණා කියලා. තව කෙනෙක් තව සින්දුවක් කියපුවා මෙයා ඒක ඉවර වෙලා යනවා. එයා අර හදවතේ රැඳින්නේ නැහැ ඒක. ඒක කරන්න ඕනේ අපි අවට ඉන්න අයට උපකාර කරන්න ඕනේ ඒ අයගේ දුර්වලතාවලට. අපි හිතමු කෙනෙක්ගේ මොකක් හරි කරදරයක් වුණා කියලා එයාට උදව් කරනවා. අන්න ඒක ප්‍රියමනාප වෙන්න හේතුවක් වෙනවා. අපි ගෙදර අයට උදව් කරනවා, දෙමව්පියන්ට උදව් කරනවා, බිරිඳට උදව් මේවා ලොකු දේවල් නෙමෙයි. පුංචි දේවල් සමහරට. කෙනෙක්ගේ බඩුවක් වැටුනහම ඔය සරලව හිතන්න කෙනෙක්ගේ බඩුව බිමට වැටෙනවා. සෙනඟ ගොඩක් මැදේ. පොඩ්ඩක් අහුල්ලා දීලා බලන්න. එයාට ප්‍රියමනාප වෙන්නේ නැද්ද කියලා? ඒ කියන්නේ අනතුරුදායක නැති උපකාර වලට යන්න ඕනේ. සමහර උපකාර දෙන අනතුරුදායක දේවල්. ඒවට යන්නේ නැතුව උපකාර කරන්න පුළුවන් සීමාවල් තියෙනවා. ඒතකොට මේ සීමාවේ රැඳී සිටීමේ පුංචි දේවල් වලින් කෙනෙකුට උපකාරයක් කළොත් අපි ප්‍රියමනාප කෙනෙක් බවට ඒගොල්ලන්ටපත් වෙනවා. ඒතකොට අපි ඔබට සමහරට තියෙන්න පුළුවන් සමහර අය ඔබව දකින්න කැමති නැහැ. මේක පාව වෙනස් වෙලා යනවා. ඊට පස්සේ ප්‍රියමනාප දේවල් කතා කරනවා. දැන් අපි ගාව තියෙන එකක් තමයි සමහරෙන් අපි විහිළු කියලා ගොඩාක් වෙලාට කරන්නේ කැපිලි දාන එක කරන්නේ. හාස්‍යයට ලක් කරනවා කෙනෙක් පිරිස ඉස්සර අපහසුතාවයටපත් කරනවා. අපි හිතනවා අපි එකකින් ප්‍රියමනාප වෙනවා කියලා. ඇත්තටම වෙන්නේ ඒ විහිළුවෙන් hina වෙන අයත් ඒකට විහිළුවට පාත්‍ර වෙන කෙනා දෙගොල්ලන්ගෙන් අප්‍රසාදය අපිට එනවා. නමුත් ඒක පේන්නේ නැහැ. ඇයි ගොඩක් අය hina වෙනවනේ. නමුත් ඒ අය hina වෙන්න වෙනත් පුද්ගලයෙකුට. ඒගොල්ලන්ටත් හිතනවා මේ කෙනා අපිටත් කරන්න ওই ටික තමයි කියලා. බුදුරජාණන් වහන්සේ පෙළ දෙන මොනවද ප්‍රියමනාප වෙන්න කතා කරන්න ඕන? පෝරි, ශිෂ්ට සම්පන්න, බහුජන කාන්තා, බොහෝ ජනයා කැමති මේ හෘදයාංගම, හදයංගම. එතකොට ප්‍රේමනීය වචන. මේවා කතා කරන්න කියලා කියනවා. මේවා කතා කරලා බලන්න ඔබේ ප්‍රියමනාප වචනයකින් කොයිතරම් ලෝකෙ වෙනස් වෙනවද කියලා. ප්‍රශ්නේ තියෙන්නේ අපිට ඒ වගේ පූර්ව දර්ශනය. ඒ කියන්නේ අපි අහලවත් නැහැ මේ වගේ ප්‍රියමනාප දේවල්. දැන් බලන්න අපි හොඳටම බලන්න ඔයගොල්ලෝ ටෙලිෆෝන් එකෙන් කෝල් එකක් ගන්නකොට අපි මේ මොබයිල් ෆෝන් එකෙන් කෝල් එකක් ගන්නකොට අපි සාමාන්‍ය කතා කරන කොහොමද මිනිස්සු ගොඩාක් වෙලාවට හෙලෝ කියලා හයියෙන් කතා කරනවා. එහෙම නැත්නම් මේ කෙනාට කතා කරන්න දෙන්නේ නැහැ. මිහිරි ආමන්ත්‍රණයක් නැහැ. සමහරට කතා කරන බැනගෙන යනවා සමහරලාට. වැරදිලා කෝල් එකක් ගත්තාම මගේ කාලේ කනවා කියලා බයිනවා. ඒකට බලන්න අපි මේ ආවේගශීලී ප්‍රකාශات එක්ක අපි අර ප්‍රියමනාප භාවය නැති වෙලා යනවා. දැන් බලන්න ගෙදරදී කෙනෙක්ගේ අඩුපාඩුවක් වුණා අපි කොයිතරම් ඒක කියවනවද කියලා. කොයිතරම් බයිනවද බලන්න. එතකොට අරගෙනාට අපිව තිත්තම වෙලා යනවා.
බිරිඳගේ අඩුවක් අල්ලගෙන කියෝ අපි ඉන්නවා. එයාගේ හොඳේ ගැන කතා කරන්නේ අන්න අප්‍රිය වෙලා යනවා. ඒ නිසා ස්වාමියාගේ ඇදයක් අල්ලගෙන කියෝ ඉන්නවා. එයාට ස්වාමියාට බිරිඳව එපා වෙනවා. ඒතර එපා වෙන්නේ මොකද? මෛත්‍රී සහගත වචන නැහැ. ඒ නිසා ඔබ අනිත් අය අගය කරන්න. අන් අයගේ වටිනා දෙයක් තිබ්බොත් අගය කරන්න. හොඳ දේ අගය කරන්න. එතකොට එයා කැපවීමක් කරොත් ඒකේ ಗುಣ වර්ණනා කරන්න. යම්කිසි කෙනෙක් කැපවීමක් අපි වෙනුවෙන් කරනවනේ. ඒකට මේ වර්ණාවක් කරන්න. වර්ණාවක් කරලාගෙන ඒකට ස්තුතියක් කරන්න. ඒකට පින් දීමක් කරනවා අපි. කෘතගුණ සැලකීමක් කරනවා. අපි ප්‍රියමනාපෙන. ඒක පුංචි වචන දෙකකින් කරන්න තියෙන්නේ. වරදක් වුණාම සමාව ගන්න. ප්‍රියමනාප වෙනවා. මෛත්‍රී සහගත වචන. එතන ආරවුලක් කරා යනද අපිව සාධාරණීකරණය කර ආරවුලකට යනට වඩා හොඳ නැද්ද? අනේ මං අතින් වරදක් වුණා. ඒක මට සමාව වෙන්න මං හිතලා කරේ නෑ. එතකොට බාණ්ඩේ මේවත් එක්ක කොයිතරම් මිනිස්සු ප්‍රියමනාප වෙනවද කියලා. නමුත් වාද කර ඉන්න මිනිස්සු ප්‍රියමනාප වෙනවද? නෑ. එතන මයිසස් කාය කර්ම ඔබ පාවිච්චි කරන්න ගෙදරදී මේවා කරලා බලන්න. අන් අයට උපකාර කරන්න. එයාගේ වැඩේට උපකාරයක් කරන්න. එයාට කාර්යබහුල ජීවිතයට උපකාරයක් කරන්න. එහෙම කරනකොට ඒක හරියනවා. එතකොට ප්‍රියමනාප කාය කර්ම, ප්‍රියමනාප වචී කර්ම ඊට පස්සේ මේවා පුරුදු කරනවා වගේම තව එකක් ඔබට කියලා දෙන්නම් මම බෙදා හදාගෙන අනුභව කිරීම. ඒකට ඔබට ලැබෙන පුංචි දෙයක් හවත් තනියෙන් කන්න එපා අනිත් අයට බෙදලා දෙන්න. මේක සාමාන්‍යයෙන් කරලා බලන්න ඔබට තේරෙයි කොයිතරම් මේ අන් අය අතර ප්‍රියමනාප භාවයක් ඇති වෙනවද කියලා. ඒක බුද්ධ දේශනාවේ තියෙන බුදුරජාණන් වහන්සේ දේශනා කරන පාත්‍රයට ලැබුණ දෙයක් පවා බෙදා හදාගෙන සබ්‍රහ්මචාරීන් වහන්සේලා අතර බෙදා හදාන වලදන්න කියනවා. එකින ගරුසරු භාවය, ගෞරවය, ප්‍රියමනාප භාවය, කිරිහා දිය වගේ එකට ඉන්න පුළුවන් කියලා කියන එතකොට. දැන් බලන්න සමහර ගෙවල බත් හැලි දෙකක් ඉදෙනවා. සමගිය නැහැ. බෙදා හදාගෙන අනුභව කරන්නේ නැහැ. සමහර අය ගෙනත් යන හොරෙන් කනවා. සමගිය නැහැ. අද දැනගත්ත ගමන් ප්‍රශ්නේ තියෙනවා. නමුත් බලන්න ඔබට හම්බෙන පුංචි දේ පවා අන්න අය අතර බෙදා හදලා ගන්න ඒගොල්ලෝ ඔබට පුදුම විදිහට කැමති වෙයි. පුදුම විදිහට ආදරය කරයි. අපි කියන්නේ එයා හිතනව නේද කියලා. ඒ නිසා ඔබ ලෝකෙන් ප්‍රියමනාප වෙන්න ඔබ ලෝකයට මේ දේවල් කරන්න. එතකොට ප්‍රියමනාප බව ආදරය කියන එක ලෝකෙන් හරියට වැස්සක් කඩාගෙන වැටෙනවා වගේ කඩා වැටෙන්න පටන් ගන්නවා. මොකද මිහිරි එක වචනයක් මිනිස්සෙකුගේ හදවත වෙනස් කරනවා. එහෙනම් අපි ඒකයි පුරුදු වෙන්න ඕනේ. එතකොට හරියනවා එතකොට. අද අපි කතා කරා ස්වාමීන් වහන්සේ සමග කොහොමද අපි ප්‍රියමනාපව සමාජී ජීවත් වෙන්නේ කියන එක. නැවතත් මෙවන් වැඩසටහනකින් ඔබ හමු වෙනත් තෙරුවන් සරණයි.